ලාංකික පිරිස් දැන් විශාල වශයෙන් කනස්සල්ලට පත් වෙලා තියෙනවා. මොකද මං හිතන්නේ පොඩි අවබෝධයක් හරි තියෙන කෙනෙක් දන්නවා මිනිසෙකුගේ අධ්‍යාත්මික පැවැත්ම තියෙන්නේ ඔහු විශ්වාස කරන දර්ශනය මත. ඒ දර්ශනය ආගමික දර්ශනයක් වෙන්න පුළුවන්, වෙන මොකක් හරි දේශපාලනික දර්ශනයක් වෙන්න පුළුවන්, මාක්ස්වාදය එවැනි දේවල් වෙන්න පුළුවන්. ඉතින් ඒ අධ්‍යාත්මික පැවැත්මට පදනම් වෙන පද්ධතීන් විශාල වශයෙන් පිරිහීමට පත් වෙනකොට ඒවා ගැන විශ්වාසය තියෙන මම අදහන කියන වචනේ පාවිච්චි කරන්නේ අයට වුන් කඩාගෙන වැටෙනවා මිනිස්සෙයින් හැටියට. අද අපේ රටේ විශේෂයෙන්ම බෞද්ධ ජනතාවට විශාල ප්‍රශ්න ගණනාවක් ඇති වෙලා තියෙනවා. අපි විශ්වාස කරන යම් කිසි ධර්මයක් දර්ශනයක් ඉදිරියට ගෙන යන්නේ එහි නායකයන් විසින්. දේශපාලන දර්ශනයක් නම් දේශපාලන නායකයින්, ආගමික දර්ශනයක් නම් ආගමික නායකයින්. දැන් අපේ රටේ නායකයින් හැටියට අපි සලකන්නේ බුද්ධ ආගම ගැන අපි දැන් මම කතා කරන්නේ සංඝයා වහන්සේලා. දැන් මෑත කාලේ අපිට අහන්න ලැබුණා භික්ෂුන් වහන්සේලා ගණනාවක් මත්කුඩු බෙදම් කරලා අහුවෙලා. ඊළඟට අපිට අහන්න ලැබුණා ඊට වැඩිය විශාල වශයෙන් ඛේදජනක ආරංචියක් අපේ රටේ බෞද්ධ සිද්ධාස්ථාන අපි වැඩියම ගරු කරන උතුම් බෞද්ධ සිද්ධාස්ථාන 8ක නායකවරයෙක් චූටි ළමෙක් ගෑනු ළමෙක් දූෂණය කරලා තියෙනවා කියලා. එක සැරයක් නෙමෙයි අවුරුදු දෙකක් තිස්සේ මම බොහොම මවිතයටපත් වුණ කරුණක්. එකම එක දේශපාලන නායකයෙක් කියන කෙනෙක්වත් කට ඇරියේ නැහැ. කිසි කෙනෙක් කට ඇරියේ නැහැ, බලාගෙන ඉන්නවා. දැන් මේ නායකයෝ කියන අය ආගමික නායකයෝ හෝ දේශපාලන නායකයෝ හෝ මොන නායකයෙක් හෝ වේවා, නායකයා කියලා කියන්නේ ජනතාවට යම් කිසි මඟ පෙන්වීමක් කරන නායකත්වයක් දෙන කට්ටිය. එතකොට අපේ රටට, අපේ සංස්කෘතියට, අපේ මුළු පැවැත්මට මේ වගේ මහා විශාල තර්ජනයක් ඇති වෙන වෙලාවක එහි නායකයෝ කෙනෙක් කීප දෙනෙක්ගෙන් වෙන්න පුළුවන්. මොම හරි අපේ තරුණයෝ දැන් බුද්ධ ආගම ගැන විශ්වාසයක් නැහැ, පන්සල් යන්නේ නැහැ, ඒක කඩාගෙන වැටෙනවා. එතකොට ඒගොල්ලන්ට අධ්‍යාත්මිකව මුකුත් ශක්තියක් නැහැ, පදනමක් නැති වෙනවා. එතකොට මොකද වෙන්නේ? වැරදි කරන්නට යොමු වෙනවා, මහා අපරාධ කරන්න යොමු වෙනවා, ස්ත්‍රී දූෂණ කරනවා, දරුවන් දූෂණය කරනවා. එහෙම නැත්නම් මත්පැන් මත්කුඩු වලට ඇබ්බැහි වෙලා මත් වෙලා වැටලා ඉන්නවා තැන් වල. ඉතින් මේක ලොකු ප්‍රශ්නයක්. ඇයි අපේ නායකයින්ට කතා කරන්න බැරි? උන්ට හම්බ වෙන ඡන්ද ගාන ගණන් කර ඉන්නේ. ඉතින් මේක බලාගෙන ඉඳලා සෑහෙන කාලයක් මට හිතුණා මමවත් කතා කරන්න ඕනේ ජ්‍යෙෂ්ඨ පුරවැසියෙක් හැටියට. මේ රට පාලනය කරපු ජ්‍යෙෂ්ඨයෙක් හැටියට. අන්තිමට එක එක්කෙනාට විවේචනය කරන්නේ නැතුව නායකවරුන්ට ලිපියක් කියන්න. ඒක ලිව්වා. මම හිතන්නේ ඒක උඹදෙනෙක් දකින්න ඇති මාධ්‍ය හරහා. මගේ ප්‍රධාන අදහස තිබුණේ එතන එක එක්කෙනාට දොස් පවරන්න නෙමෙයි, ඒක නීතියෙන් දොස් පවරපුවාවේ. නමුත් ඒ අතරතුරේ මේ වාගේ තවත් දේවල් සිදු නොවෙන්න අපි දන්නවා මේ පළවෙනි සිද්ධිය දෙක නෙමෙයි. ඉතින් මෙවැනි සිද්ධීන් ඇති වෙලා අපේ මේ උතුම් බුද්ධ ශාසනය විනාශ වෙන එක නවත්වා ගැනීමට නායක ස්වාමීන් වහන්සේලාට ඉදිරිපත් වෙන්න කියලා මම යෝජනා කරලා බොහොම ගෞරවයෙන් ආරාධනා කෙරුවා. වැරදි කරනකොට බුදුන් වහන්සේගේ කාලේ ඉඳලාම ආනන්ද හාමුදුරුවෝ තමයි ඒක පටන් ගත්තේ. ප්‍රධාන භික්ෂුන් වහන්සේලා විශාල පිරිසක් එකතු වෙලා දින ගණනාවක්, සති ගණනාවක් සාකච්ඡා කරලා මේකට විසඳුම් හොයනවා. හොයලා නීති රීති හදනවා. දැන් විනය පිටකත් ක්‍රියාත්මක වෙන්නේ නැහැ, මොකක්වත් ක්‍රියාත්මක වෙන්නේ නැහැ, නීතිය ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා මම යෝජනා කෙරුවේ මෙහෙම දෙයක් කෙරුවොත් හොඳයි නේද කියලා. ඔබ වහන්සේලාගේ නායකත්වයෙන්. නායක ස්වාමීන් වහන්සේලා 4 නමම මේක බොහොම කැමැත්තෙන් පිළිගත්තා. ඒකම මම කිව්වා අපේ රටේ ඉන්න දේශපාලකයෝ නෙමෙයි, බෞද්ධ නායකයින්, සිවිල් නායකයින් අපි එකතු කරගෙන කණ්ඩායමක් මේ කටයුත්ත අපිට සංවිධානය කරන්න පුළුවන් කියලා. ඉතින් උන්වහන්සේලා බොහොම කැමැත්තෙන් මේක පිළිගත්තා. මම හිතන්නේ අපි සියලු දෙනාම මේ රට ආදරය කරන වෙනත් ආගම්වල අය පවා මේකට සම්බන්ධ වෙලා මේ බුද්ධ ශාසනය ශෝධනය කරන්නට, පිරිසිදු කරලා නැවත වතාවක් එයට ලබා දිය යුතු වැදගත්කම ලබා දීලා ආපහු
පුනර්ජීවනයක් ඇති කරන්නට ඒ තුලින් මම හිතන්නේ අපිට හුඟක් දේවල් කරගන්න පුළුවන්. දැන් අපේ රටේ වැඩි දෙනෙකුට රජයේ සේවකයින්ට පුද්ගලික අංශයේ ඉන්න අයට වෘත්තික වේදීන්ට කිසිම හැදියාවක් නැහැ. එතික්ස් නැහැ. ඉතින් ආචාර ධර්ම නැහැ. ඒවා එන්න ඕනේ ආගම් වලින්. බුද්ධ ශාසනය තුලින් බුද්ධ ධර්ම තුලින් තමයි එයාට දෙන්න පුළුවන් ඒ අවශ්‍ය හැදිච්චකම, හැදියාව, උපදෙස්, නායකත්වය. නායක ස්වාමීන් වහන්සේලා 4-9ම බොහෝම කැමැත්තෙන් ඒ පිළි අරගෙන තියෙනවා. කෙරෙන්න ඕනේ කියලා. ඒ නිසා මම යෝජනා කරන්නේ අපේ සියලුම ගිහියන්ට, විශේෂයෙන් බෞද්ධ ගිහියන්ට කතා කරන්න. රටේ මෙහෙම දේවල් වෙනකොට තමා ගැන විතරක් හිතාගෙන තමාගේ වැඩක් විතරක් බලාගෙන ඉන්න එපා. ඊට පස්සේ ආණ්ඩුව වලට බයිනවා වරක කෙරුවේ නැහැ මේක කෙරුවේ නැහැ. ආණ්ඩුව ඒක කරන්න නම් ප්‍රජාතන්ත්‍රවාදය කියන්නේ මොකද්ද? ප්‍රජාව විසින් ජනතාව විසින් පාලනය කරන ආණ්ඩුවක්, රටක්, දේශයක්. එහෙමනම් ජනතාව පාලනය කරන්න ඕනේ. කවුරු හරි වැරදි කරනවා නම් කතා කරන්න. ඒවට අවශ්‍ය දේවල් කරන්න. අරගල කරන්න. ඒව හදාගන්න. සාධාරණ අරගල. අපේ නායක ස්වාමීන් වහන්සේලා කියන්නේ සංගායනාවක් අවශ්‍ය නැහැ මේ වෙලාවේ. ඒකේ හුඟක් පුළුල් දේවල් සිද්ධ වෙනවා. ඒ තුල තියෙනවා ඒ විනය පිළිබඳ වික්ෂුන් වහන්සේලාගේ සකස් කරන සාකච්ඡා කරලා අදාළ විදිහට සකස් කරන ඒ විභේට සරිලන පරිදි ඒක විතරක් දැනට කෙරුවොත් ඇති කියලා මම හිතන්නේ ඒක හොඳ අදහසක්. ඊට පස්සේ මේ යෝජනාවල් ඒ කතිකාවතෙන් එන යෝජනාවල් රජයට ඉදිරිපත් කරලා රජය විසින් ඒක පාර්ලිමේන්තු පනතක් හැටියටම ශක්තිමත් පනතක් හැටියට ගෙනල්ලා ඒක ක්‍රියාත්මක කරන්නට යෙදෙන්නට. ඒක තමයි මම යෝජනා කරන්නේ රටේ තියෙන ආදරය නිසා. බෞද්ධ ධර්මයට තියෙන ගරුත්වය නිසා.